ආයි කට්ටිය කොහොමද ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ පොඩ්ඩක් වෙනස් විදිහේ ඇඩ්වෙන්චරස් වැඩකට. ඒක තමයි ලංකාවේ උසම දිය ඇල්ලෙන්. ඒ කියන්නේ බඹරකන්ද දිය ඇල්ලෙන් පහළට බහින්න. බඹරකන්ද දිය ඇල්ල පිහිටලා තියෙන කළුපහන ප්‍රදේශයේ ඔයගොල්ලෝ දන්නවා ඇති. ඒකට අපි උදේම කළුපහනට ඇවිල්ලා බඹරකන්ද දිය ඇල්ල ගාවට ඇවිල්ලා මුලින්ම බඹරකන්ද දිය ඇල්ලේ උඩට ආවා. කැලේ ඇතුලෙන් අපේ වැඩේ පටන් ගන්න. මෙතෙන්දී අපේ වැඩේට අවශ්‍ය කරන ගියර්ස්, ඒ කියන්නේ හෙල්මට්ස්, ග්ලව්ස්, හානස් මේ හැමදේම අපි ඇඳගෙන ලෑස්ති වෙලා අපේ වැඩේ පටන් ගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. අපේ ආරක්ෂාව ගැන නම් අපිට පොඩ්ඩක්වත් බයක් තිබ්බේ නැහැ. ඒක අපේ සිලෝන් එස්කේප්ස් ටීම් එකෙන් සම්පූර්ණයෙන්ම ඇෂුවර් කළා. ඉතින් ওই විදිහට හිමින්සරේ අපි මේ මීටර් 263ක් උස බඹරකන්ද දිය ඇල්ලෙන් පහළට හිමින්සරේ පොඩ බහින්න පටන් ගත්තා. එහෙම බහිනකොට ඒ දැකපු දිය ඇල්ලේ view එක නම් කවදාවත් අමතක වෙන්නේ නැහැ. ඒක ඒ තරම්ම ලස්සන view එකක්. අපිට ඒ වගේ view එකක් ඇත්තටම ඇස් දෙකෙන් දැක ගන්න පුළුවන් වෙන්නේ ඇබ්සෙයිල් එකක් කරොත්ම විතරයි. ඉතින් මේ විදිහට ජීවිතයට කවදාවත් අමතක වෙන්නේ නැති තවත් ලස්සනම මතකයක් එකතු කරගන්න පුළුවන් වුණා බඹරකන්ද දිය ඇල්ල ඇබ්සෙයිල් කරලා. ඉතින් ඕගොල්ලොත් වීඩියෝ එක දිගටම බලන්න. පුළුවන් නම් මේ වගේ එක්ස්පීරියන්ස් එකකුත් ජීවිතේට එකපාරක් හරි අරගෙන try කරලා බලන්න. එහෙනම් ඔයගොල්ලෝ දිගටම වීඩියෝ එක enjoy කරන්න. තවත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් Travel Junkie YouTube channel එක subscribe කරලා තියාගන්න. Bye bye.